ශ්‍රී ලංකාවේ පුරවැසියෙක් ඉතා උනන්දු වෙන කාරණාවක් තමයි પાස්පෝර්ට් එක හදාගන්න. දැන් પાස්පෝර්ට් එක හදාගන්න යන්න තියෙන පුංචි බොරැල්ලට නෙමෙයි බත්තරමුල්ලට. අද අපි බලමු પાස්පෝර්ට් එක හදාගන්න හරිම විදිය ගැන. Welcome to Onboard Hello World YouTube show. ඉතින් අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඉතින් හැමෝම කැමති රට යන්න. ඒත් ඉතින් ඒකට પાස්පෝර්ට් එකක් ඕන. ඉතින් අද අපි කතා කරමු પાස්පෝර්ට් එකක් හදන හරිම විදිය ගැන. ඔබ ලංකාවේ පුරවැසියෙක් නම් මුලින්ම මේ પાස්පෝර්ට් එක හදන්න අවශ්‍ය ડોකියුමන්ට් ලිස්ට් එකක් තියෙනවා. මම මේ ලිස්ට් එක පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඔප්පැන්න සාතික මුල් පිටපතක් සහ ඡායා පිටපතක්, ඔබගේ ජාතකයේ හැඳුනුම් පතේ ඡායා පිටපතක්, ඒ වගේම ඡායාරූප. ඡායාරූප ඔබට ආගමන විගමන දෙපාර්තමේන්තුවෙන් ගන්නත් පුළුවන්. ඒ වගේම ආගමන විගමන දෙපාර්තමේන්තුව අනුමත කරලා තියෙන ස්ටුඩියෝ තියෙනවා. ඒ ස්ටුඩියෝ එකකට ගියොත් එimhe ඔයාලට ඡායාරූප ගන්නත් පුළුවන්. එහෙම ඡායාරූප ගත්තට පස්සේ ඔයාලට දෙන්නේ ෆොටෝස් නෙමෙයි, රිසිප්ට් එකක්. ඔයාලේ රිසිප්ට් එක අදාළ ડોකියුමන්ට් ලිස්ට් එකත් එක්ක ආගමන විගමන දෙපාර්තමේන්තුවට ගිහිල්ලා සබ්මිට් කරන්න ඕන. සාමාන්‍ය සේවාව රුපියල් 3500ක් වෙනවා. එතකොට දවස් 14ක් ඇතුළත ඔයාලගේ પાස්පෝර්ට් එක ඔයාලගේ ගෙදරටම ගන්න පුළුවන්. එක් දින සේවාව රුපියල් 15000ක් වෙනවා. එතකොට પાස්පෝර්ට් එක දවසක් ඇතුළත ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. චයිල්ඩ් પાස්පෝර්ට් එකක් සඳහා සාමාන්‍ය සේවාව රුපියල් 2500ක් වෙනවා. එක් දින සේවාව රුපියල් 7500ක් වෙනවා. එතකොට චයිල්ඩ් પાස්පෝර්ට් එකක් කියන්නේ අවුරුදු 16ට අඩු කුඩා ළමයින් සඳහා හදන પાස්පෝර්ට් එකට. પાස්පෝර්ට් එකේ රැකියාව ගැන සඳහන් කරන්න අවශ්‍ය නම් පමණක් මාස 3කට නොඅඩු කාලයකදී ගත්ත සේවා සාතිකයක් අවශ්‍ය වෙනවා. මේ ඔක්කොම ડોකියුමන්ට්ස් ටික පිළිවෙලට හදාගත්තට පස්සේ ඇප්ලිකේෂන් ෆෝම් එක ආගමන විගමන දෙපාර්තමේන්තුවේ වෙබ්සයිට් එකෙන් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඇප්ලිකේෂන් ෆෝම් එක හරි පරිස්සමට ෆිල් කරලා එහෙම ෆිල් කරන්න අපහසුතාවයක් තියෙනවා. ආගමන විගමන දෙපාර්තමේන්තුවේ ඇතුළෙන්ම එම සේවාව ඉතා සුළු මුදලකට ලබා ගන්න පුළුවන්. ෆිල් කරපු ෆෝම් එකයි කලින් මම උඩ කිව්ව ડોකියුමන්ට් ලිස්ට් එකයි අරගෙන ආගමන විගමන දෙපාර්තමේන්තුවට යන්න ඕන. ආගමන විගමන දෙපාර්තමේන්තුවේ ප්‍රධාන කාර්යාලය පිහිටලා තියෙන්නේ සූරුපාය ශ්‍රී සුභූතිපුර බත්තරමුල්ල කියන ලිපිනේ. පාස්පෝර්ට් ඇප්ලිකේෂන්ස් බාර දෙන්න උදේ 8 ඉඳන් දවල් 1:30 වෙනකම් පුළුවන්. අවුරුදු 16ට අඩු කුඩා දරුවන්ට අනිවාර්යයෙන්ම වෙනම પાස්පෝර්ට් එකක් හදා ගන්න ඕන. වර්තමානයේ પાස්පෝර්ට් එක අවුරුදු 10ක් සඳහා වළංගුයි. අවුරුදු 16ට අඩු කුඩා දරුවන්ගේ પાස්පෝර්ට් එකක් වළංගු වෙන්නේ අවුරුදු 3කට පමණයි. ඉතින් මේ කොරෝනා වසංගතය නිසා ආගමන විගමන දෙපාර්තමේන්තුව ඔන්ලයින් අපොයින්ට්මන්ට් සිස්ටම් එකක් හඳුන්වලා දීලා තියෙනවා પાස්පෝර්ට් එක හදන්න ඉන්න අයට. ඉතින් ඔයාලට પાස්පෝර්ට් එක හදා ගන්න ඕන නම් ඔයාලට වෙන් කරන ලද දිනය සහ වේලාව ඔන්ලයින් අපොයින්ට්මන්ට් සිස්ටම් එකක් මාර්ගයෙන් ගන්න ඕන. මම කලින් සඳහන් කරපු www.immigration.gov.lk යන වෙබ්සයිට් එකෙන් ඔයාලට වැඩිදුර විස්තර ගන්න පුළුවන්. මම මේ සියලුම වැදගත් තොරතුරු description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් මම හිතනවා પાස්පෝර්ට් එකක් හදන හරිම විදිය ගැන ඔයාලට දැනුමක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් අපේ channel එක subscribe කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හමු.